අපිට දැනගන්න ලැබුණා දැන් බදුල්ල ප්‍රදේශයේ විශාල කණ්ඩායමක් මැතිවරණ ප්‍රචාර කටයුතු වල යෙදී සිටියේදී ඔවුන්ව මැතිවරණ නිරීක්ෂකයන් විසින් මේ බාරයට අරගෙන පොලිසියට බාර දීමක් සිදු කළා තියෙන. එතනදී ඔවුන්ව මුදා ගැනීම සඳහා රාජ්‍ය අමාත්‍යවරයෙක් මැදිහත් වෙලා කටයුතු සිදු කළා තියෙනවා කියලා. ඇත්තටම මොකද්ද වෙලා තියෙන්නේ මෙතනදී? අද උදෑසන කාලයේදී තොරතුරක් ලැබිලා තියෙනවා සහකාර මැතිවරණ කොමසාරිස්වරයාට මේ බදුල්ල නගරයේ යම්කිසි අපේක්ෂකයෙකුට අදාළ ආධාරකරුවන් පිරිසක් විසින් කැනෝසියෙන් යෙදෙනවා කියලා එම් ස්ථානයේ විශාල පිරිසක් ඉන්නවා කියලා. ඒ වගේම ඔවුන් ඒ අපේක්ෂකයාගේ තොරතුරු ඇතුළත් ටී ෂර්ට් ඔවුන් පැළඳගෙන ඉන්නවා කියලා. ඒ අනුව තේරිම්බාර නිලධාරීන් සහකාර තේරිම්බාර නිලධාරීන් ඇතුළු කීප දෙනෙක් එම් ස්ථානයට යොමු කරලා තිනවා. ඒ වගේම සහකාර මැතිවරණ කොමසාරිස්වරයාට අනුයුක්ත කරලා තියෙන පොලිස් නිලධාරීන් කණ්ඩායමකුත් මේ ස්ථානයට යොමු කරලා තියෙනවා ඒ මේ සම්බන්ධයෙන් සොයා බැලීම සඳහා. ඒ අවස්ථාවේදී ඒ සහකාර තේරිම්බාර නිලධාරීන් සහ පොලිස් නිලධාරීන් මේ පිරිස උන්ගේ බාරයට අරගෙන පොලිස් ස්ථානයට රැගෙනවිල්ලා තියෙනවා. ඒ අවස්ථාවේදී සහකාර මැතිවරණ කොමසාරිස්වරයා මේ පිරිස පරීක්ෂා කළා. ඔවුන්ට මේ ආකාරයට කැන්වසින් නොයදෙන ලෙසත් ඒ වගේම පස් දෙනෙකුගේ ප්‍රමාණයක් තමයි සාමාන්‍යයෙන් ගමන් කිරීමට අවස්ථාව දීලා තියෙන එකවර එකම කණ්ඩායමක් එක කණ්ඩායමක් විදිහට. ඊට වඩා පිරිසකට ගමන් කිරීමේ හැකියාවක් නැහැ කැන්වසින් යන්නට. ඒ වගේම මේ ආකාරයට ටී ෂර්ට් වැනි දේවල් පැළඳගෙන ගමන් කරන්න බෑ කියලා ඒ අවශ්‍ය අවවාද කිරීම කළා. ඒ අනුව සහකාර මැතිවරණ කොමසාරිස්වරයාගේ අභිමතය අනුව ඔවුන් තීරණය කළා තියෙනවා. තීරණය කළා තමයි මේ පිරිස මුදවා හැරලා තියෙන්නේ. ඒ හැරෙන්නට පොලිසිය විසින් ඔවුන් අත්අඩංගුවට අරගෙන ඉදිරිපත් කිරීමක් හෝ යම් කිසිවක් වෙලා නැහැ. ඒ වගේම මේ සම්බන්ධව තීරණ ගැනීම කළා තින්නේ සහකාර මැතිවරණ කොමසාරිස්වරයා විසින්. මේ අවස්ථාවේදී මේ මැතිවරණ කටයුතු වලදී මැතිවරණය සම්බන්ධ බලතල තියෙන්නේ එම නිලධාරි මහත්වරුන්ට. පොලිසිය කරන්නේ සහය දැක්වීමක්. ඒ අනුව තමයි මේ කාර්ය වෙලා තියෙන්නේ. නමුත් මේ අවස්ථාවේදී කිසිවෙකුගේ බලපෑමක් කිසිම දේශපාලඥයෙකුගේ බලපෑමක් ඇති වූ බවට මුලස්ථාන පොලිස් පරීක්ෂකවරයා සඳහන් කරා. එවැනි බලපෑමක් ඒ අවස්ථාවේ සිදු නොවුණු බවට ඒ මැතිවරණ කොමසාරිස්වරයාගේ තියෙන අභිමතය අනුව ඒ අවස්ථාවේ කටයුතු කර බව තමයි සඳහන් කළේ. ඒ කියන්නේ පොලිසිය තුලදී යම් කිසි පොඩක් කෑ ගහලා මේ දඟලලා තියෙන. හැබැයි මේ රාජ්‍ය අමාත්‍යවරයා එහෙම දෙයක් වෙලා නැද්ද? රාජ්‍ය අමාත්‍යවරයා පොලිසිය තුලදී මොන වගේ ප්‍රකාශ කරාද කියන එක මට වාර්තා වෙන්නේ නැහැ. නමුත් කොමන ප්‍රකාශ කරත් ඔබ දන්නවා මේ පසුගිය කාල සීමාව තුළම පොලිසියට ලැබෙන පැමිණිලි සම්බන්ධව පොලිසිය අත්අඩංගුවට ගැනීම කරලා තියෙනවා. ඒ වගේ මේ අදාළ විමර්ශන කටයුතු අපි නොකොඩවා ක්‍රියාත්මක කරලා තියෙනවා. අපි ඉදිරියටත් කරනවා. ඒ වගේම ලැබෙන පැමිණිලි සම්බන්ධයෙන් කටයුතු කරනවා. කෙසේ වෙතත් මේවැනි අවස්ථාවලදී යම් යම් අභිමතයන් තියෙනවා. ඒ අදාළ විශේෂයෙන් මැතිවරණය සම්බන්ධයෙන් පත් කළ නිලධාරීන්ට ඒ අභිමතයන් අනුව කටයුතු කිරීම සම්බන්ධව පොලිසිය මැදිහත් වීමක් කරන්නේ නැහැ. ඒ වගේම තමයි මේ අවස්ථාවේදීත් පොලිස් නිලධාරීන් විසින් විශේෂයෙන් මුලස්ථාන පොලිස් පරීක්ෂකවරයා නෙවෙයි මේ කාර්ය කරලා තියෙන්නේ. මේ මැතිවරණ සහකාර මැතිවරණ කොමසාරිස්වරයාට අනුයුක්ත කරලා තියෙන පොලිස් නිලධාරීන් කණ්ඩායම විසින් තමයි මේ අදාළ විමර්ශන කටයුතු ක්‍රියාත්මක කරලා තියෙන්නේ. ඔවුන් කටයුතු කරන්නේ සහකාර මැතිවරණ කොමසාරිස්වරයාගේ උපදෙස් අනුව. ඒ අනුව තමයි මේ ස්ථානයේ මේ ආකාරයට අවවාද කරලා ඔවුන්ව නිදහස් කිරීමට කටයුතු කරලා තියෙන්නේ. මේ ඒ තත්ත්වය තමයි මුලස්ථාන පොලිස් පරීක්ෂකවරයාත් ඒ වගේම මේ සහකාර මැතිවරණ කොමසාරිස්වරයාට අනුයුක්ත කළ තියෙන ඒ ස්ථානයේ ඒ කණ්ඩායම් බාර නිලධාරිවරයා මා වෙත වාර්තා කරේ.